කැමරා එකක්, කැමරා දෙකක්, කැමරා තුනක්, කැමරා හතරක්. එහෙම නැත්නම් ලැප්ටොප් එකකින් එන HDMI output එකක්, එහෙම නැත්නම් ගේමින් ඩිවයිස් එකකින් එන HDMI output එක. කොහොමද අපි මේ සේරම ලයින්ස් ටිකක් එකට අරගෙන තනි වීඩියෝ එකක් විදිහට ලයිව් ස්ට්‍රීම් කරන්නේ? අපිට මේකට අවශ්‍ය වෙනවා වීඩියෝ මික්සර් එකක්. මේකට අපිට අවශ්‍ය වෙනවා ස්ට්‍රීමර් එකක්. මේ දෙකම එකටම තියෙන ATEM Mini Pro Blackmagic Designs මික්සර් එක. ලෝකෙටම තියෙන්නේ මෙච්චරයි. මෙච්චර ඔප්ෂන්ස් ගොඩක් තියෙන අඩුම බජට් එකකට යන්න පුළුවන් මික්සර් එකකට. අද අපි බලන්න යන්නේ මේකේ පළවෙනිම සිංහල රිවිව් එක. channel එකට අලුත් නම් channel එක subscribe කරන්න. welcome to ThanuGenix. මුලින්ම කියනවනේ මේක Blackmagic Designs ලගේ මික්සර් එකක්. Blackmagic කියන්නේ වෙළඳපළට කැමරා අතින් අධිතාක්ෂණික කැමරා වෙළඳපළට නිකුත් කරන සමාගමක්. ඉතින් මේගොල්ලෝ මීට කලින් මේ වගේ මික්සර් එළියට දාලා තියෙනවා. වීඩියෝ මික්සර්ස්, ඉතින් ඔඩියෝ මික්සර්ස් වගේම වීඩියෝ මික්සර්ස්. මේගොල්ලෝ ගොඩක් ප්‍රසිද්ධ වීඩියෝ මික්සර්ස් වලට. ඉතින් වීඩියෝ මික්සර්ස් මේගොල්ලෝ එළියට දාලා තියෙනවා. මේ කරන්න පුළුවන් වැඩ කටයුතු ටික කරගන්න පුළුවන් මික්සර් එකක් $2500න් ඉහළ මිලකට තමයි මෙයාලගේ අලෙවි උනේ. ඉතින් ඒ වගේ මික්සර් එකක තියෙන ඔප්ෂන් වලින් 75%ක් 80%ක් වගේ කවර් වෙන්න මේ මික්සර් ඒගොල්ලෝ $595කට වෙළඳපළට එවලා තියෙනවා. ඉතින් ලොකු වාසියක්, ලොකු ප්‍රයෝජනයක්. මේක full HD වීඩියෝ රෙසලූෂන් එකක් තියෙන මික්සර් එකක්. මේකට කලින් ඒගොල්ලෝ ATEM Mini කියලා මික්සර් එකක් එවුවා. නමුත් ඒකේ මේකේ තියෙන ප්‍රධානම වෙනස්කම තමයි මේකේ මල්ටි ප්‍රීවියු ඔප්ෂන් එක තියෙනවා. ATEM Mini එකේ මල්ටි ප්‍රීවියු ඔප්ෂන් එක නැහැ. ඒ කියන්නේ සරලව කිව්වොත් ඔයා වීඩියෝ එකක් කරනවා නම් ඔයාගේ කැමරාස් හතරෙන් මේ මික්සරේට ඇවිල්ලා තියෙන වීඩියෝස් හතරම ඔයා ප්‍රෝග්‍රෑම් මොනිටර් එකට යවන්න කලින් ඔයාට පෙන්නනවා. ඉතින් ඒක ලොකු ප්‍රයෝජනයක්. ඔයාට පුළුවන් කැමරා හතරෙම මේ වෙලාවේ ඇවිල්ලා තියෙන්නේ මොකක්ද කියලා බලාගන්න. ඒ බලාගෙන ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය එක ප්‍රීවියු මොනිටර් එකෙන් බලාගෙන ප්‍රෝග්‍රෑම් මොනිටර් එකට යවන්න. ඉතින් ඒක ගොඩක් ලොකු වාසියක්. මේකට කැමරාස් විතරක් නෙමෙයි. ඔයාට ලැප්ටොප් එකක එන HDMI output එක එහෙම නැත්නම් ගේමින් ඩිවයිස් එකක් තියෙනවා නම්, ඔයා ගේම් ප්ලේ කරනවා නම්, ඔයා ගේම් එකකින් එන HDMI output එක මේකට ඉන් කරන්න තියෙන්නේ. ඒත් එක්කම ඔයාගේ කැමරා එකත් ඉන් කරනවා. මේ විදිහට අපිට පුළුවන් මික්ස් කරගන්න. ඊට අමතරව මේකේ තියෙන තවත් ඔප්ෂන් එකක් තමයි green screen පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ඉන්න තැන backdrop එකට green screen එකක් දැම්මොත් ඔයාට පුළුවන් ඒ green color එක crop කරලා live යන වීඩියෝ එකේ මේක වැදගත්කම තියෙන්නේ live යන වීඩියෝ එකේ green color එක crop කරලා ඔයාට ඒ වෙනකොට image එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. මේ box එක ඇතුලේ ඒගොල්ලෝ අපිට mixer එක එවලා තියෙනවා. ඒත් එක්කම mixer එකට power pack එකක් එවලා තියෙනවා. මේක power pack එක අපිට රටින් රටට වෙනස් වෙනවා. මේක plug කරගන්න විදිහ ඉතින් ඒකට හරියන විදියට ඒගොල්ලෝ අපිට socket වගේක් එවලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ mixer එක මම මේ box එක පැත්තකින් තියාගන්න. මේක තමයි අපිට බලා ගන්න පුළුවන් mixer එක. මේ විදියට තමයි එවලා තියෙන්නේ. මේක එච්චර ලොකු mixer එකක් නෙමෙයි. කුඩා mixer එකක්. වැඩ ගොඩක් කරගන්න පුළුවන් මික්සර් එකක්. ඉතින් මේකෙන් තමයි ඔය වැඩ ඔක්කොම කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට පේනවා channel හතරට switch හතරක් අපිට මේ විදිහට එවලා තියෙනවා. ඒත් එක්කම ඔයාට පිටිපස්ස බැලුවොත් මෙතන mic lines දෙකක් input කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා audio mixer එකකින් වෙනම audio එකක් ගන්නවා නම් ඔයාට පුළුවන් input එකක් විදිහට මෙතනට දෙන්න. ඔයාගේ mic එකක් ඔයා external use කරනවා නම් ඒකත් ඔයාට පුළුවන් මෙතනට input එකක් විදිහට දෙන්න. ඊට අමතරව HDMI 1 2 3 4 කියලා HDMI හතරක් ඉන්පුට් කරගන්න පුළුවන්කම තියෙනවා. HDMI out කියලා එකක් තියෙනවා. මේ මොනිටර් එකෙන් මේ HDMI out කියලා තියෙන මොනිටර් එක අපි මොනිටර් එකකට දෙන්න අවශ්‍ය වෙනවා. ඒ මොනිටර් එකෙන් තමයි ප්‍රෝග්‍රෑම් මොනිටර් එකයි, ප්‍රීවියු මොනිටර් එකයි, ප්‍රීවියු මොනිටර්ස් චූටි 4යි මේ සේරම පෙන්වන්නේ. මෙන්න මේ HDMI out කියන ඩිවයිස් එකෙන් යන ඩිවයිස් එක. ඒත් එක්කම මෙතන USB out එකක් තියෙනවා type C. මේක අපි ස්ට්‍රීම් කරන කම්පියුටර් එකට දෙන්න අවශ්‍යයි. ඒත් එක්කම මේගොල්ලෝ එවලා තියෙනවා මේකට software එකක් Blackmagic Design software එකක්. ඒ software එක හරහා අපිට පුළුවන්කම තියෙනවා මේක කම්පියුටර් එකෙන් control කරන්න. ඒ කියන්නේ මේ කරන හැම දෙයක්ම අපිට මේ machine එකෙන් control කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම USB type C එක plug කරාට පස්සේ තමයි කම්පියුටර් එකෙන් detect කරගන්නේ ඔයා stream device එකක් විදියට Blackmagic එක plug කරලා තියෙනවා කියලා. ඒත් එක්කම මෙතන පිටිපස්ස බැලුවොත් ATEM control කරන network cable එකක් plug කරගන්න තැනක් තියෙනවා. මේක ඔයා අනිවාර්යෙන් plug කරගන්න ඕන. මේකෙන් තමයි ඔයාගේ සේරම videos ඔයාගේ කම්පියුටර් එකට යන්නේ. මෙතන කෙරවලින් අපිට එවලා තියෙනවා power source එක. එතනින් තමයි powers දෙන්නේ. ඔයාට පේනවා මේකේ switch 1 2 3 4 කියලා අපිට මෙතනින් ස්විච් කරගන්න පුළුවන්කම තියෙනවා අපේ අවශ්‍ය වීඩියෝ එක. ඒත් එක්කම මේ ස්විච් එකෙන් ස්විච් එකට ඉන්ඩිවිජුවලි
මයික්ස් ලයින් වලින් ඒ කියන්නේ HDMI එකකින් ඔඩියෝ එකක් තියෙනවා. ඒ ඔඩියෝ එක on off කරගැනීමේ හැකියාවත් මෙතනින් තියෙනවා සහ ඒකේ වොලියුම් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් හැකියාවත් අපිට මෙතනින් දීලා තියෙනවා. ඉතින් ඒක ඉන්ඩිවිජුවලි මේ channel හතරටම වෙනම දීලා තියෙනවා. ඒත් එක්කම අපි ඉෆෙක්ට් එකක් යූස් කරනවා නම් අපිට ඉෆෙක්ට් දාගන්න පුළුවන්කම තියෙනවා ඒ ඔඩියෝ ලයින් එකට. ඒත් එක්කම එක්ස්ටර්නල් මයික්ස් දෙකටත් අපිට මෙතන on off switch දෙකයි ඒකේ වොලියුම් කන්ට්‍රෝල් දෙකයි ඒවල තියෙනවා. ඒත් එක්කම මේ පැත්තෙන් බැලුවොත් picture in picture කියන මෝඩ් එකේදී අපිට පුළුවන් අපි වීඩියෝ එකක් ප්ලේ වෙන අතරමඟ ඒ ඩිස්ප්ලේ එකේම තවත් කොනකින් එහෙම නැත්නම් තවත් පැත්තකින් අපේ තවත් වීඩියෝ එකක් ප්ලේ කරන්න. ඒ කියන්නේ කුඩාවට ඔයා ගේම් ස්ට්‍රීම් කරනවා නම් ඔයා දෙනවා අපි උදාහරණයක් විදිහට කියනවා නම් පළවෙනි ලයින් එකට වගේ ගේමින් ඩිවයිස් එක දෙනවා. දෙවෙනි ලයින් එකට වගේ මූණ තියෙන කැමරා එක දෙනවා. එතකොට අපිට පුළුවන් ෆස්ට් ලයින් එකේදී ලොකු ප්‍රීවියු එක තියාගෙන දෙවෙනි channel එක අපි මේ picture in picture mode එකට දාලා මේ ඩිස්ප්ලේ එකේ එක කොනකින් චෝටියට වැටෙන්න දාලා තියන්න පුළුවන්. ඉතින් ඒ ඔප්ෂන් එක අපිට මෙතන දීලා තියෙනවා. ඒක ඔන් කරගන්න අපිට ස්විච් එකක් දීලා තියෙන එක ලොකු ප්‍රයෝජනයක්. මොකද හදිස්සියේ එකපාර අපි software එක හරහා ගිහිල්ලා ඒක කරනවා නම් වෙලා යනවා. ඉතින් ඒක අපිට අපහසුතාවයකින් තොරව කරගන්න වෙනම ස්විච් එකක් මෙතන එවලා තියෙනවා. ඒත් එක්කම cut auto ftb කියන්නේ අපිට මේකට transition mode තියෙනවා. වීඩියෝ එකක් මාරු වෙද්දි transition දෙන්න පුළුවන්. ඒත් එක්කම තවත් කාරණාවක් තියෙනවා. අපි දැන් උදාහරණයක් විදිහට පළවෙනි වීඩියෝ එක දාලා තියලා දෙවෙනි වීඩියෝ එක දාද්දී අපිට පුළුවන් ඔටෝමැටිකලිම මේක ට්‍රාන්සිෂන් වෙන්න දාන්න. උදාහරණයක් විදිහට අපි කියමු අපි ෆස්ට් මොනිටර් එක දීලා තියෙනවා. ෆස්ට් HDMI එක ෆස්ට් කැමරා එක අපි දීලා තියෙනවා. දැන් මේ වෙද්දී ඔන්න එයා. ඒත් එක අපි කියමු අපි දැන් දෙවෙනි එක දෙන්න යන්නේ. දෙවෙනි එක චේන්ජ් කරන්න යන්නේ. එහෙනම් දෙවෙනි එක ප්‍රෙස් කරපු ගමන් ප්‍රෝග්‍රෑම් මොනිටර් එකට යන්නේ නැහැ. ඒක ප්‍රීවියු මොනිටර් එකට ගිහිල්ලා අපි මෙතනින් කට් හරි ඔටෝ හරි මේ ට්‍රාන්සිෂන් එකක් දුන්නාට පස්සේ තමයි ඒක මාරු වෙන්නේ. ඉතින් ඒක ලොකු ඔප්ෂන් එකක්. මේ විදිහට තමයි ATEM Mini Mixer එක පාවිච්චි කරපු අය ප්‍රීවියු මොනිටර් එකක් නැතිකම ඒ ප්‍රීවියු මොනිටර් එකක් නැති ප්‍රශ්නේ විසඳගත්තේ. මොකද අපි එකක් ඔන්න එයා දීලා තියෙද්දි අනිත් 2 3 4ම ඔබලා අපිට බලා ගන්න පුළුවන් ප්‍රීවියු මොනිටර් එකට දාලා මොකද්ද දැන් මේ වෙද්දි අපි දාන්න යන්නේ වීඩියෝ එක කියලා. නමුත් මේකේ ප්‍රීවියු මොනිටර් එකට අමතරව යටින් මේ වීඩියෝස් 4ම වෙනම පෙන්වනවා. ඉතින් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මික්සර් එකක්. ඒත් එක්කම විශේෂ කාරණාවක් තියෙනවා. අපි ලයිව් ස්ට්‍රීම් කරන වීඩියෝ එක Type C port එකට hard disk එකක් දාලා ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන්කමකුත් තියෙනවා. ඊට අමතරව ඔයාලට මේ මික්සරේ හරහාම මේක වෙනම ලැප්ටොප් එකකට දෙන්නේ නැතුව ස්ට්‍රීම් එකක් විදියට මේක කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මේ මික්සර් එකෙන්ම කෙලින්ම ඉන්ටර්නෙට් කේබල් එක ප්ලග් කරලා ඔයාලට මේක ස්ට්‍රීම් කරන්න පුළුවන්කම තියෙනවා. ඒකත් ලොකු ප්‍රයෝජනයක් මේ මික්සර් එකේ තියෙන. අපි කොහේ හරි තැනකට ගිහිල්ලා ඔයා දැකලා ඇති මියුසිකල් ෂෝස් වල කරන වැඩේ මොකක්ද කියලා මියුසිකල් ෂෝස් වල කරන්නේත් මේ ප්‍රොසෙස් එකම තමයි. උදාහරණයක් විදියට ඒගොල්ලෝ මේ ටෙක්නොලොජි එකට තාම ඇවිල්ලා නැහැ. නමුත් මේ හා සමාන මේ විදියට මික්සර් එකකට එන්නේ නැතුව ඒ කියන්නේ ගෙනියන්න පහසු වෙන්න කම්පියුටර්ස් දෙක තුනක් තියාගෙන software controls වලින් තමයි බොහෝ දුරට ගොඩක් අය මේ වැඩේ කරන්නේ. ඉතින් මෙච්චර පහසුවෙන් මේ වැඩේ කරගන්න Blackmagic Designsලා මේක ඒවලා තියෙනවා. ඉතින් ලොකු ප්‍රයෝජනයක්. අපි කියමු උදාහරණයක් විදිහට මියුසිකල් ෂෝ එකක් කරනවා නම් ඔයාට මේ වගේ මික්සර් එකක් හොඳටම ප්‍රමාණවත්. මම මේ මික්සර් එක try කරලා බැලුවා. පැය 6ක් එක දිගට වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම විදියට ඔෆ් වෙන්නේ නැහැ. මික්සර් එක හොඳටම වැඩ කරනවා. කිසිම අවුලක් නැතුව අපිට ඕනම ලයිව් ඉවෙන්ට් එකක් මේකෙන් කවර් කරගන්න පුළුවන්කම තියෙනවා. කිසිම අපහසුතාවයක් නැහැ. පෝස්ට් ප්‍රොඩක්ෂන් එක ඔයා වැඩේ කරලා ඉවර වෙද්දිම ඉවර වෙනවා. ඉතින් ලොකු ප්‍රයෝජනයක් මේ මික්සර් එකෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම වැදගත්ම දේ ඔයා ලයිව් ස්ට්‍රීම් කරනවට අමතරව ඔයාගේ එක්ස්ටර්නල් හાર્ඩ් ඩිස්ක් එකට මේකේ වීඩියෝ එක ඔයාට රෙකෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ස්විච් වලින් කෙරෙන්නේ මොනවද කියලා මම කියලා දෙන්න. මේ මික්සර් එක අපි එකටම රවුටර් එකකට කනෙක්ට් කරගන්න අවශ්‍යයි කේබල් එකක් හරහා. ඒ රවුටර් එකට අපි ස්ට්‍රීම් කරන ලැප්ටොප් එක කනෙක්ට් වෙලා තියෙන්න අවශ්‍යයි. ඒ දෙකෙන් තමයි වීඩියෝ ට්‍රාන්ස්ෆර් කරගන්නේ. මොකද USB එකකින් මදි මේ එවන වීඩියෝ 4ක් ප්‍රෝග්‍රෑම් මොනිටර් එක ප්‍රීවියු මොනිටර් එක මේ හතරම කම්පියුටර් එකත් එක්ක ඩේටා ට්‍රාන්ස්ෆර් කරන්න හරි අමාරුයි. ඒ නිසා ඒක ස්ටක් වෙන එක අවම කරගන්න තමයි මේගොල්ලෝ නෙට්වර්ක් එක හරහා මේ වීඩියෝස් ට්‍රාන්ස්ෆර් කරන්න සිස්ටම් එක වෙලා තියෙන්නේ. ඉතින් මේ මික්සර් එක ගොඩක් ප්‍රයෝජනවත් මික්සර් එකක්. ඔයා වෙඩින්ග්ස් කවර් කරන කෙනෙක් නම් ඔයා මියුසිකල් ෂෝ කවර් කරන කෙනෙක් නම් ඔයාට මේ මික්සර් එක බොහොම වැදගත්. ඉතින් මේකෙන් අපිට ගන්න පුළුවන් තවත් ප්‍රයෝජනයක් තමයි වීඩියෝ එකේ ඔයා වීඩියෝ එක යනවට අමතරව ටයිටල්ස්, බැනර්ස්, මේ ඕනම ලෝගෝස්, මේ ඕනම දෙයක් අපිට වීඩියෝ එකට උඩින් ප්ලේ කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක එයාලගේ software එක හරහා කරගන්න වැඩක්. අපිට ඒව ඕන විදිහට adjust කරගන්න පුළුවන්. මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද ඒව කරන්න කියලා. ඉතින් නැවතත් කියන්නේ මේ මික්සර් එක ගත්තොත් ඔයගලන්ට ප්‍රයෝජනයක් වෙනවා. අනිවාර්යෙන්ම ඉවෙන්ට් කවර් කරන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා නම් එහෙම නැත්නම් වෙඩින්ග්ස් කවර් කරන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා නම් ඔයාට ලයිව් ඉවෙන්ට් එකක් මේකෙන් ලස්සනට
කවා කරගන්න පුළුවන්කම තියෙනවා කිසිම අපහසුතාවයකින් තොරව ඔයාගේ වැඩේ අය පෝස්ට් ප්‍රොඩක්ෂන් එකට ලොකු දෙයක් ඉතුරු වෙන්නේ නැහැ මොකද ඔයා කට්ස් ටික ඔක්කොම ලස්සනට අරගෙන ඉවරයි ඒ වෙලාවෙම වැඩේ කරගෙන ඉවරයි ඉතින් ඔයාලට ලොකු ප්‍රයෝජනයක් මේ වගේ මික්සර් එකක් තියෙනවා නම් ඔයාලට ලස්සන වැඩක් කරගන්න පුළුවන් මේකට වියදම් කරන මුදල අපතේ යන්නේ නැහැ ඔයාලට ලොකු ප්‍රයෝජනයක් මොකද ATEM Mini එක ආවට පස්සේ මම හිතුවා අනේ මේ ප්‍රයිස් එකට යන්න පුළුවන් හොඳ මික්සර් ගන්න මේක කියලා නමුත් ඒකේ මල්ටි view ඔප්ෂන් එක නැහැ කියන්නේ ඒක ගැන කතා කරලා වැඩක් නැහැ මේ මික්සර් එක අපිට වැඩක් නැහැ මොකද මල්ටි ප්‍රීවියු එකක් නැත්තම් ඒක ගොඩක් ලොකු අපහසුතාවයක් වැඩක් කරන්න හරියට වැඩක් කරන්න ඉතින් ATEM Mini Pro කියලා මේ එව්ව මික්සර් එකේදී ඒගොල්ලෝ ඒ සියලුම අපහසුකම් අවම කරලා මේ මික්සරෙන් අපිට අපේ අවශ්‍ය වැඩේ කරගන්න පුළුවන් වෙන්න ඒවල තියෙනවා ඉතින් ලොකු ආයෝජනයක් ඔයා කරනවා නම් මේ මික්සරයක් ගන්නවා නම් කිසිම දෙපාරක් හිතන්න එපා කිසිම අවුලක් නැති මික්සර් එකක් ඉතින් මේ මික්සරේ ගැන ෆුල් සෙටප් රිවිව් වීඩියෝ එකක් මම ඉස්සරහා වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට අරගෙන එන්න ඉතින් අද අපි බැලුවේ මේ මික්සරෙන් අපිට කරන්න පුළුවන් මොනවද මේක අපිට ප්‍රයෝජනවත් වෙන්නේ මොනවටද කියන කාරණාව ඉතින් ඔයාලට මේ මික්සරේ හිතට ඇල්ලුවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අනිවාර්යෙන් මම ඔයගොල්ලන්ට රිප්ලයි කරන්න ඔයාලට මේක ගැන මොනවද ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න මම රිප්ලයි කරන්න ඉතින් මේක ගැන තවත් විස්තර දැනගන්න ඕන නම් මම මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න එහෙනම් ඔයා channel එක subscribe කරලා නැත්නම් තාමත් channel එක subscribe කරන්න වීඩියෝ හොඳ නැහැ වීඩියෝ like කරන්න යාළුවොත් එක්ක share කරන්න ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනට මම හම්බෙමු ඔයගොල්ලෝ මගේ sushi වීඩියෝ එක බැලුවේ නැත්නම් මම මෙතනින් sushi වීඩියෝ එකක් දාන්න ඒකත් ගිහලා බලන්න එහෙනම් ජය වේවා